අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 ජූනි 25 ඉරිදා දවස මේ ස්ක්‍රීන් එකේ මේ මොහොතේ ඔයාලට පේන්නේ Patreon එකේ යන Patreon කණ්ඩායමට දීපු live trade එකක් SNX එකේ අපි සාමාන්‍යයෙන් ගන්නවා වගේම මේ box දෙකක් ඔයාලට පේනවා. එකක් රතු box එකක් කොල බොක්ස් එක මේ රතු පාටෙන් අපි දාලා තියෙන බොක්ස් එකේ ප්‍රමාණය උස ප්‍රමාණය සත ගානක් තමයි අපි ට්‍රේඩ් එකට රිස්ක් කරන්නේ. මෙන්න මේ ප්‍රමාණය ඊට පස්සේ අපි ඒ වගේ එකමාරක් උත්සාහ කරනවා ප්‍රොෆිට් කරන්න. මේ මොහොත වෙනකොට ඔයාලට පේනවා ඒ ප්‍රොෆිට් එක රීච් කරා මේ ට්‍රේඩ් එක මාත් එක්කම Patreon group එකේ අය ගන්නවා. ඉතින් මේ තාක්ෂණික දැනුම අපි පාවිච්චි කරනවා මාකට් එකේ profits හොයන්න. ඉතින් මේකෙදී ඔයාට ට්‍රේඩ් එකට අවශ්‍ය enter වෙන price එක ඊට පස්සේ exit වෙන price එක ඒ ආදී සියලු දේවල් මෙන්න මේ post එකේ දාලා තිනවා වගේම මේ මම enter වුණ price එක ආදී වශයෙන් සියල්ල මම දෙනවා. ඊට පස්සේ stop loss එක දාන්න ඕන තැන සත ගානටම දෙනවා. enter වෙන්න ඕන තැන සත ගානටම ඔයාට ලැබෙනවා. ඒ වගේම exit එක ඔයාට කැමති නම් මෙතනින් profit ගන්න පුළුවන්. නැත්නම් කැමති නම් 50%ක් ඔයාට මෙතනින් අයින් කර ගන්න පුළුවන්. ඉතුරු 50% තව දුර මේ දැන් trade එක තාම strength එක තියෙන නිසා ඊළඟ resistance level එකට දක්වා වෙනනම් ගෙනියන්න පුළුවන්. එතනින් retest වෙනවා කියලා ඔයාට සැකයක් තියෙනවා නම් තව 10-20% එතනින් උඩට ගෙනියන්න පුළුවන්. ආදි වශයෙන් profit ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මාකට් එකේ තියෙන opportunities හඳුනාගෙන ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න අපි උත්සාහ කරනවා. ඉතාම අඩු ප්‍රමාණයක් රිස්ක් කරලා. මතක තියාගන්න මේවා financial advice නෙවෙයි. මේ රිස්ක් එකක් තියෙනවා. ඒ නිසා මේක දවසින් ඇවිල්ලා ඇවිල්ලා හෙට කරන්න බෑ. මේක platform එක අඳුර ගන්න ඕන. cryptocurrency කියන්නේ මොනවද කියලා අඳුර ගන්න, candlestick අඳුර ගන්න ඕනේ. බේසික් අවබෝධයක් තියෙන්න ඕනේ මේක කරන්න. එහෙම interest එකක් කැපවීමක් උනන්දුවක් තියෙනවා නම් ඉස්සෙල්ලා සල්ලි රිස්ක් නොකර මේ වැඩේ ඉගෙන ගන්න පුළුවන්. ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් Patreon එකට. link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් cryptocurrency coin market cap එකේ කියනවා 25939ක් තියෙනවා කියලා. ඒකේසේ වෙතත් එදා දවසේ හොඳට perform කරන crypto ටික හඳුනාගෙන එතනින් හොඳ opportunity දෙකක් තුනක් හතරක් වගේ ප්‍රමාණයක් අපි උත්සාහ කරනවා. මේ අතරේ fail වෙන උත්සාහ කරනනේ fail වෙන්නේ. උත්සාහ කරපුවා අසාර්ථක වෙන ඒවා තියෙනවා. අපි ඒව risk එක manage කරලා අසාර්ථක වෙච්ච ඒවා අතරේ සාර්ථක වෙන ඒවා වැඩි කරගෙන වැඩි ප්‍රොෆිට් එකකට යන උත්සාහ කරනවා. මේ ට්‍රේඩ් එක යනවා වගේම interested නම් එන්න link එක YouTube video description box එකේ තියෙනවා. ඉතින් overall crypto බැලුවොත් මේ වෙනකොට නැවතත් crypto green බව පේනවා. සමහර altcoins down perform වෙනවා නැත්නම් drop වෙනවා. නමුත් amazing performance පෙන්වන altcoins කීපයක් තියෙනවා. ඒ අතරේ Synthetix ඉන්නවා, Uniswap ඉන්නවා, Aave ඉන්නවා. ඊට පස්සේ FTT token ඊයේ පොඩ්ඩක් drop වෙලා නැවත අද gain එකක්. ඊට පස්සේ Kava ඉන්නවා. මේවට හේතු තියෙනවා මේව perform කරන්න. ඒ නිසා රැඳිලා ඉන්න videos තුනක් අද දවසෙත් ඔයාලට තියෙනවා. මේවා බලනවා මේ Aave යන්නේ Synthetix යන්නේ ඇයි Kava යන්නේ ඇයි මේ වගේ අපි news තියෙනවා බලන්න පුළුවන්. ඒ අතරේ අපි trade එක බලනවා නම් live යන trade එක අපි උත්සාහ කරන්නේ එකක් රිස්ක් කරලා 1.50ක් හොයන්න. නමුත් දැන් මේකේ එකක් රිස්ක් කරලා already 3 times gain එකක් ඇවිල්ලා තියෙන බව පේනවා. ඉතින් මේ වගේ ලස්සන opportunities market එකේ හැමදාම තියෙනවා. ඒව තමයි අපි trade කරන්න උත්සාහ කරන්නේ. day trade කරනවා කියන්නේ මේකට. ඉතින් මේම අඩු price එකකට ගත්තා වැඩි price එකකට විකුණන එක තමයි buying and selling. stock market එකේ නෙමෙයි මේක ලෝකයේම තනම වෙනවා. වාහනයක් වුණත් අපි විකුණන උත්සාහ කරන්නේ විදිහට, ගයක් වුණත් විකුණන උත්සාහ කරන්නේ විදිහට. ඒකම තමයි මෙතනත් සිද්ධ වෙන්නේ. day trading කියලා කරන්නේ දවසක් ඇතුළත buy and sell කරන එක. ඊට පස්සේ swing trading කරන්නේ දවස් දෙක තුනක් හෝ සති කිහිපයක් ඇතුළත buy and sell කරන එක. ඊට පස්සේ investing කියලා කියන්නේ ඕකෙම long version එක. ඔයා සති ගාණක් මාස ගාණක් හෝ අවුරුදු ගාණක් hold කරලා ඒත් කරන්නේ price එක යටින් අරගෙන උඩින් විකුණන එක. මේ difference එක තමයි වාගේ profit එක short කරනවා කියන්නේ ඒකේ opposite එක, right? ඕක තමයි වෙන්නේ cryptocurrency වල. එතකොට අපි එමු ඉස්සෙල්ලාම අද දවසේ Synthetix සම්බන්ධයෙන් තොරතුරක් තිබ්බා මොකද්ද කියලා බලන්න. මේක තමයි Synthetix platform එක. මේක ඇවිල්ලා decentralized නැත්නම් blockchain derivatives protocol එකක්. මේකේ financial market එකේ තියෙන real life නැත්නම් real assets blockchain base එකේදී ඔයාට derivative asset එකක් විදිහට trade කිරීමේ අවස්ථාව හම්බ වෙනවා.
මේකත් ඩිසෙන්ට්‍රලයිස් මේකට කියන්නේ ඩිසෙන්ට්‍රලයිස් පර්පිචුවල් ෆියුචර්ස් කියලා. ඒවා ට්‍රේඩ් කරන්න පුළුවන් මාකට් ප්ලේස් එකක් තමයි Synthetix කියලා කියන්නේ. එතකොට Synthetix එකේ මේ කමියුනිටි එක විසින් තෝරා ගන්නා ඇසට්ස් ඒ වෝට් එකකින් පස්සේ සිලෙක්ට් වෙලා තමයි මේ ප්ලැට්ෆෝම් එකට එන්නේ. මේ ප්ලැට්ෆෝම් එකට ආපුවම ඔයාට පුළුවනි ක්‍රිප්ටෝ විතරක් නෙවෙයි මේකේ ක්‍රිප්ටෝ කරන්සි ඊට පස්සේ ෆියට් කරන්සි ස්ටොක්ස් කොමෝඩිටිස් ස්ලිපේජ් එක අඩුම හෝ 0 ස්ලිපේජ් එකකින් ඔයාට ට්‍රේඩ් කිරීමේ අවස්ථාව ලැබෙනවා. ඒතර අද දවසේ නිවුස් එක තමයි ලයිඩෝ ෆයිනෑන්ස් එකේ ස්ටේක්ඩ් ETH දැන් අපි Ethereum ස්ටේක් කරපුවම ලයිඩෝ ෆයිනෑන්ස් එකේ අපිට Ethereum ස්ටේකින් රිවෝඩ් එක එනවට අමතරව අපිට ස්ටේක්ඩ් ETH කියන ටෝකන් එක නැවත ලැබෙනවා. ඒක අපිට වෙනත් ඩිසෙන්ට්‍රලයිස් ෆයිනෑන්ස් ඉන්ස්ටිටියුෂන්ස් වල ට්‍රේඩ් කිරීමේ අවස්ථාව ලැබෙනවා. Synthetix වල නිවුස් දෙකක් තියෙනවා. එකක් අලුත් එකක් පරණ එකක්. අලුත්ම බ්‍රෑන්ඩ් නිව් නිවුස් එක තමයි 23 ආපු එක. දැන් මේ ALTCOIN අතරම perform කරන්නේ overall market sentiment එක නිසා සහ whale accumulation එක නිසා. මේ හේතු දෙක තමයි ALTCOIN perform කරන්න හේතු. මෑතකම තියෙන Synthetix වල නිවුස් තමයි මේ Synthetix V3 කියන version එක වගේම මෙතන කියනවා Synthetix V3 spot market is now available. The first market built entirely on V3. මේක experiment alpha release එකක් විදියට කියන්නේ තාම මූලික අවස්ථාවේ තියෙන ටෙස්ට් එකක් විදියට තමයි V3 එක රිලීස් කරලා තියෙන්නේ. මේකේ කරන්නේ Ethereum Synthetix SNX ETH කියන ටෝකන් එක මේ ඔප්ටිමිසම් නෙට්වර්ක් එකේ ඩිප්ලොයි කරන එක තමයි මේකෙන් සිද්ධ වෙන්නේ. දැන් මේගොල්ලෝ ඒක V2 තමයි දැනට කරන්ට්ලි කස්ටමර්ස් වලට අවైలබල්. මේ V කියන්නේ version කියන එක මම හිතන්නේ. ඒතකොට V3 කියන එක අලුත්ම alpha test එකක් විදියට මාකට් එකට රිලීස් කරලා තිනවා. මේක එක නිවුස් එකක් ආසන්නම නිවුස් එක. ඊට කලින් තියෙන තවත් නිවුස් එකක් තිබ්බ Synthetix මට මතක නම් මේක V3 කතාව. ඊට කලින් තිබ්බ කතාව තමයි මේක. ඒක ඇවිල්ලා මීට සතියකට විතර කලින් ආපු එකක්. Synthetix ලයිඩෝ ෆයිනෑන්ස් එකේ ස්ටේක්ඩ් ETH. දැන් අපි Ethereum ස්ටේක් කරපුවාම අපිට Ethereum රිවෝඩ් එකක් හම්බ වෙනවා ලයිඩෝ ෆයිනෑන්ස් එකේ. ඒ වගේම ඒ ETH ස්ටේක් කරන ETH වලට අපිට ස්ටේක්ඩ් ETH කියන ටෝකන් එක ලැබෙනවා. ඒ ටෝකන් එක අපිට DEXs වල ඩිසෙන්ට්‍රලයිස් එක්ස්චේන්ජස් වල ට්‍රේඩ් කරන්න, ලික්විඩිටි ස්වැප් කරන්න, ලික්විඩිටි පූල්ස් වලට ලික්විඩිටි ප්‍රොවයිඩ් කරන්න යූස් කරන්න පුළුවන්. එතකොට ඒ ලැබෙන ST ETH කියන ටෝකන් එක දැන් Synthetix සපෝට් කරනවා. එතකොට මේවා තමයි මෑත තියෙන නිවුස් Synthetix වලට. වගේම ඕවරෝල් මාකට් සෙන්ටිමන්ට් එක Synthetix වලට බලපාලා තියෙනවා. අපි ටෝකන් එකේ ප්‍රයිස් එක බැලුවොත් මෙන්න මේ වගේ මූව් වෙනවා. ප්‍රයිස් එක මැසිව් මූව් එකක් අතම දිනක් ඇතුළත මේ වගේ ප්‍රයිස් ලොකු රේන්ජ් එකකට ගිහිල්ලා තිනවා. දැන් 2යි highest level එක 2.43ට ගිහිල්ලා 2.39 දක්වා ඩ්‍රොප් වෙලා තිනවා. ඒ අතර අපි ඩේ ට්‍රේඩ් කරපු අපේ SNX ට්‍රේඩ් එක 3.5ක ගේන් එකක් දීලා පුල් බෑක් වෙලා තිනවා. ඉතින් මේකේ මුල ඉඳලා අගට හෝල් කරන් ඉන්න ඕනේ නැහැ. ඔයාට ඒ අතරින් කැමති තැනකින් ප්‍රොෆිට් ගැනීමේ වරදක් නැහැ. තාමත් බුලිෂ්. එතනින් අපි යමු. මෙන්න මේ වාර්තාවට BlackRock ඔයා දන්නවා ETF ඇප්ලිකේෂන් එකක් දාලා තිනවා SEC එකට. මේක මෑතකදී නම් අප්‍රූව් වෙන්නේ නැති පාටයි කියලා කතාවක් ගියා. ඒ කෙසේ වෙතත් බොබ් පිසානි කියන්නේ CNBC එකේ මාධ්‍යවේදියෙක් කොරස්පොන්ඩන්ට් කෙනෙක්. එතකොට මේ CNBC මාධ්‍යවේදියා කියනවා BlackRock මේ ස්පොට් Bitcoin ETF ප්‍රොපෝසල් එක දාන්න අපි නොදන්න යමක් BlackRock දන්නවා වෙන්න පුළුවන් කියන කතාව. ඉතින් මේක ඩෙෆිනිට්ලි එහෙම වෙන්න පුළුවන් කියන මමත් විශ්වාස කරනවා. මේකේ BlackRock නිකරුණේ ගැරි ගෙන්ස්ලර් සහ SEC එක කන්සල්ට් නොකර මේ වගේ වැඩක් කරන්නේ නැහැ. මේ දෙගොල්ලෝ ඊටාම සුවදෝ ඊටාම ළඟින් වැඩ කරන අය. එතකොට දේශපාලනිකව පවා මෙතන බැඳීමක් තියෙනවා. එතකොට ඩෙෆිනිට්ලි ගැරි ගෙන්ස්ලර්ගේ කන්සල්ටේෂන් එකක් ඇතුව අවසරය කෙසේතත් එකඟතාවයෙන් මත තමයි මේ වැඩේ කෙරෙන්න ඕන. එතකොට රිජෙක්ට් වෙන්න මේක දැම්ම වෙන්න බෑ. ඉතින් ඒ නිසා ඉදිරියේදී මේ ප්‍රොපෝසල් එක අප්‍රූව් වෙන්න තියෙන chance එක වෙන කාට නැතත්, ARK ඉන්වෙස්ටර් නැතත්, 3iQ වලට නැතත්, Valkyrie ට නැතත්, වෙන apply කරපු අනිකුත් ආයතන වලට කෙසේ වෙතත් මේගොල්ලන්ට මේක අප්‍රූව් වෙන්න තියෙන chance එක වැඩි බව තමයි මගේ හැඟීම. ඒකම තමයි බොබ් පිසානිත් මෙතන කියලා තියෙන්නේ. Bitcoin price එක මේ පේනවා රවලි chart එක 30649යි 31400 ගානට කියලා price එක drop වෙලා
උත්සාහ කරනවා ඇකියුමුලේට් කරනවා බව පේනවා මේ සපෝට් ලෙවල් එකේ යම්තාන් හෝල්ඩ් කරන බව පේනවා. ඉතින් වැඩි විස්තර කතා කරමු එන්න ඊළඟ වීඩියෝ එකට. මේ වීඩියෝ එකට ලයික් එකක් දාගන්න අපි අනිත් තොරතුරු ටික ෂෙයා කරගමු.